හායි යනවා හැමෝටම අද කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙක් මෙන්න මේ විදිහට මට කෝල් දීලා අහනවා මේ විදිහට අස්වැසුමට අමතරව රුපියල් 15,000 දෙනවද, ඒක ගන්නෙ කොහොමද? ඉතින් ඒ ගැන තමයි විස්තර කතා කරන්නේ. මේක ගන්න පුළුවන්ද, මේක බොරුවක්ද, ඉතින් මේක කාටද දෙන්නේ, ඉතින් මේක කොහොමද ගන්නෙ කියලා හරි තොරතුරු හරියටම වෙනදා විදිහටම නිවැරදිව දැනගන්න පුළුවන් වෙන්නේ මගේ channel එකෙන්. ඉතින් මේ වගේ දෙන දෙයක් තිබුණොත් තොරතුරු තිබුණොත් ඉස්සෙල්ලාම මගේ channel එකෙන් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. තාමත් subscribe කරලා නැත්නම් මෙන්න මේ විදිහට channel එකට එකතු වෙන එකතු වුණොත් තමයි ඔයාලට මේ වගේ තොරතුරු ඉතා ඉක්මනින්ම මග අරින්න නැතුව ඔයාලට මේ දේවල් ලබා ගන්න පුළුවන් වෙන්නේ, දැනගන්න පුළුවන් වෙන්නේ. හරියටම මේ ඊතල පෙන්න තැනින් ඔයාලා ටච් කරගන්න. මෙන්න මෙතනින් ඔයාලට සබ්ස්ක්‍රයිබ් කියලා තියෙන එතනින් ටච් කරගන්න පුළුවන්. ටච් කරගත්තට පස්සේ බෙල් අයිකන් එක එන බෙල් අයිකන් උඩ ටච් කරගන්න. ඊට පස්සේ මෙතන ඕල් කියලා තියෙනවා. එතනිමුත් ඔයාලා ටච් කරගන්න මේ ඊතලෙන් පෙන්න තැනින්. ඊට පස්සේ හරියටම ඔයාලට සබ්ස්ක්‍රයිබ් කරගන්න පුළුවන් channel එක. ඔන්න ඔය විදිහට ඔයාලට channel එකට එකතු වෙන්න පුළුවන්. එකතු වුණොත් ඔයාලට හරි තොරතුරු හරියටම නිවැරදිව දැනගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම පල්ලෙහා ලින්ක් එක තියෙනවා WhatsApp group එකේ ලින්ක් එකට ගිහිල්ලා ඔයාලට WhatsApp group එකට සෙට් වෙන්න. එහෙම වුණොත් ඔයාලට හරි තොරතුරු හරියටම වීඩියෝ එකකට ගේන්න කලින් ඔයාලට තොරතුරු දැනගන්න පුළුවන් හැකියාව තියෙනවා. මොන හරි තොරතුරක් තියෙනවා නම් අනිවාර්යෙන්ම ඔයාලට විස්තර ගොඩක් දැනගන්න පුළුවන් හැකියාව තියෙනවා. ගෲප් එකට සෙට් වුණොත් අනිවාර්යෙන්ම ගෲප් එකට සෙට් වෙන්න කියලා මම කියනවා. එහෙම වුණොත් ඔයාලට මේ වගේ අස්වැසු මුදල් හරි මොන හරි දෙන දෙයක් තිබුණොත් මම වීඩියෝ එකක් දාන්න කලින් ටක් ගාලා ගෲප් එකට දාන ගෲප් එකෙන් ඔයාලට ටක් ගාලා බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන විස්තර ටික. ඒක නිසා අනිවාර්යෙන්ම සෙට් වෙලා ඉන්න. ඉතින් මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක නොදන්න අයට බං ෂෙයා කරන්න. ඉතින් ගොඩක් කට්ටිය කියලා තිබුණා මෙන්න මේ විදිහට කෝල් අරගෙන කියලා තිබුණා. ඉතින් මෙන්න මේ විදිහට රුපියල් 15,000ක් දෙනවා. ඉතින් අස්වැසුම මුදල් වලට අමතරව කියලා. ඉතින් මම ඊට පස්සේ හොයන්න ගත්තා මේක ඇත්තක්ද බොරුවක්ද කියලා. ඉතින් ඔයාලට හරි තොරතුරු හරියටම දෙන්න ඕන නිසා. ඉතින් මේක හොයාගත්තට පස්සේ මට ලැබුණේ මෙන්න මේ විදිහට බොරු තොරතුරක් මේක. ඉතින් ඒක නිසා මේක රැවටෙන්න එපා. ඉතින් මේ විදිහට එක චැනල් එකක දාලා තිබුණා මම දැක්කා මෙන්න මේ විදිහට රුපියල් 15,000ක් දෙනවා මේ අස්වැසුමට අමතරව කියලා. එයා අද ඉඳන් නෙමෙයි මේක කරන්නේ. ඉතින් ගිය පාරත් ගිය මාසේ ඉඳන්ම මේ වීඩියෝ එක මේ විදිහට දාගෙන දාගෙන එනවා. ඉතින් ඇත්තටම මේක රැවටෙන්න එපා. ඒ වගේ චැනල් වලට ගිහිල්ලා ඔයාලා සබ් කරන්න එපා. මොකද ඒ වගේ චැනල් බොරු කරන්නේ. ඉතින් හරි තොරතුරු හරියටම නිවැරදිව ගේනවා නම් චැනල් එකෙන් අනිවාර්යෙන් මගේ චැනල් එකෙන් තමයි ඔයාලට හරි තොරතුරු මොන හරි දෙන දෙයක් තිබුණොත් ඒ තොරතුරු හරියටම නිවැරදිව ගේන්නේ මගේ චැනල් එකෙන් තමයි. මගේ චැනල් එකට ගෙනාවට පස්සේ තමයි එයාලා මගේ වීඩියෝ අරගෙන තමයි මේ විදිහට මගේ තොරතුරු අරන් තමයි එයාලත් මේ විදිහට දාන්නේ. ඒක නිසා හරි තොරතුරු බලනවා නම් අනිවාර්යෙන් මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. අර මුලින් කියපු විදිහට ඔයාලට මගේ චැනල් එකට එකතු වෙන්න පුළුවන්. එකතු වුණොත් ඔයාලට හරි තොරතුරු හරියටම නිවැරදිව දැනගන්න පුළුවන්. ඉතින් අර වගේ චැනල් වලට එකතු වෙන්න එපා. එකතු වෙලා බලන්න එපා. ඒගොල්ලෝ අහන්න එපා මගෙන් මේ විදිහට මේ විදිහට දෙනවද කියලා. ඇත්තටම මේක ගොඩක් දෙනෙක් අහපු නිසා තමයි මම මේ විදිහට වීඩියෝ ගෙන ගොඩක් දෙනෙක් පල්ලා තිබුණා ගොඩක් දෙනෙක් අහලා තිබුණා. ඉතින් ඇත්තටම මේක බොරුවක්. ඉතින් ඒ වගේ සල්ලි දෙන්නේ නෑ. ඒ වගේම අස්වැසුමක් තියෙන එකත් මේ විදිහට කපනකොට ඔයාලා හිතනවද මේ විදිහට තවත් රුපියල් 15,000ක් දෙයි කියලා. ඉතින් තාම රුපියල් 15,000ක් දෙනවා කතාවක් කොහෙවත් සඳහන් කරලා නෑ. ඒක නිසා මේවට රැවටෙන්න එපා කියලා තමයි මම සඳහන් කරලා තියෙන්නේ. ඉතින් එහෙනම් අපි බලමු මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. 9 වෙනිදා මේ විදිහට මැයි මාසේ අස්වැසුමේ මුදල් වැටෙනවා කියලා තිබුණා. ඉතින් ඇත්තටම අද 9 වෙනිදා වැටුන්නේ නෑ. ඉතින් මොකද මම කියලා තිබුණේ 9 වෙනිදා විතරක් නෙමෙයි 9 වෙනිදා වැටුන්න බොහෝ දුරට 9 වෙනිදා වැටෙන්න පුළුවන්. වැටුන්නේ නැති වුණොත් ඔයාලට 14 හෝ 15 වැටෙනවා කියලා. ඔයාලට අනිවාර්යයෙන්ම 14 15 වෙනකන් ඉන්න වෙනවා. සමහර විට මේ දවස් ටික වැටෙන්න පුළුවන්. වැටුනොත් ඔයාලට බැංකු කාඩ් එක තියෙන කට්ටියට ගන්න පුළුවන්. නැති වුණොත් ඔයාලට මේ දේවල් ගන්න බැරි වෙනවා. ඉතින් මොකද බැංකුවට ගිහිල්ලා ගන්න බැරි වෙනවා. බැංකුව වහලා නිසා ඔයාලට අනිවාර්යයෙන්ම ගන්න වෙනකන් ඉන්නේ 14 හෝ 15 තමයි ඔයාලට ගන්න පුළුවන් වෙන්නේ. නිවාඩු දවස් හතරක් සෙට් වුණ නිසා ඔන්න ඔයාලට මේ විදියට වැටුණත් ඔයාලට ගන්න පුළුවන් හැකියාවක් නෑ. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම බලනකොට වීඩියෝ එක බලනකොට අහරෙන් මෙහෙන් බලන්න එපා. සම්පූර්ණ බලන්න. මං හැම දෙයක්ම හරි විස්තර හරියටම කරලා තියෙනවා. 9 වෙනිදා විතරක් නෙවෙයි වැටුණා කියලා කිව්ව. මම දවස් තුනක් මේ විදියට දාලා තියෙනවා වැටුණා කියලා. ඒ දවස් තුනේ ඇතුළට ඔයාලට අනිවාර්යෙන් බලා ගන්න පුළුවන් හැකියාව තියෙන වැටෙනවා මුදල්. ඉතින් ඔන්න ඔය විදියට මේ වීඩියෝ එක නොදන්න අයට බං ෂෙයා කරන්න. ඔයාලට දැන් ඉතින් ගන්නවා නම් ගන්න වෙන්නේ කාඩ් එකක් තියෙන කට්ටියට සමහරට වැටුනොත් මම අනිවාර්යෙන්ම ඊට කලින් වැටුනොත් අනිවාර්යෙන්ම සමහරට හෙට වෙන්න පුළුවන්. සමහර විට බැංකුවට වැටුනොත් වැටුණ ගමන් මම වීඩියෝ එකක් අරන් එනවා. මගේ චැනල් එකත් එක්කම ඉන්න වීඩියෝ එකක් අරන් ආවට පස්සේ ඔයාලට කාඩ් එක තියෙන කට්ටියට ගිහිල්ලා ටක් ගාලා බැංකුවට ගිහිල්ලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මම වීඩියෝ එකක් අරන් එනවා. අනිවාර්යෙන්ම මගේ චැනල් එකත් එක්ක ඉන්න කියන්නේ ඒකයි හැමදේම ටක් ගාලා ඔයාලට දැනුවත් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. පල්ලා ගෲප් එකට සෙට් වෙන ගෲප් එකෙන් ඔයාලට තවත් තොරතුරු ඉතා ඉක්මනින්ම දැනගන්න පුළුවන්. හරි තොරතුරු හරියටම. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා මගෙත් එක්ක හිටියොත් හරි තොරතුරු හරියටම නිවැරදිව දැනගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ වීඩියෝ එක නොදන්න අයට බං ෂෙයා කරන්න. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට 14 15 දිහාට තමයි ඔයාලට දැන් මුදල් ගන්න හැකියාව තියෙන්නේ. අද දවස ගෙවිලා ඉවරයි. සමහරට අද හවස හරි වැටුනොත් ඔයාලට මේ දේවල් සමහරට බැංකුවේ කාඩ් තියෙන කට්ටියට ගන්න පුළුවන්. ඒ සමහරට බැංකුවට ගිහලා ගන්න කට්ටියට ගන්න බැරි වෙයි. ඉතින් ඒ වුණොත් ඔයාලට 14 15 වෙනකන් ඉන්න වෙනවා බැංකුවට ගිහලා ගන්න. ඉතින් ඒ ගැන තොරතුරු අරගෙන එන්නම්. වැටිච්ච ගමන්ම තොරතුරු මෙන්න මේ විදිහට වැටලා තියෙන සල්ලි ඔයාලට ගන්න පුළුවන් කියලා තොරතුරු අරන් එන්නම්. එතකම් ඉන්න. එහෙනම් තවත් මේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.